හායි මූඩි දවසක උදේට බ්‍රෙක්ෆාස්ට් එකට ගැලපෙනම අයිටම් එකක් හදමුද මාත් එක්ක අද? බීපු ගමන් පළවෙනි උගුරෙන්ම ඔයාගේ මූඩ් එක වෙනස් කරන මේ ඩ්‍රින්ක් එකට කියන්නේ ඉන්දියන් මසාලා චායි කියලා. Let's go and make it. මුලින්ම ඔයා ගන්න ඕන ඉඟුරු කෑල්ලක්, කරාබු නැටි දෙක තුනක්, ඇනස්සාල් ඇටයක්, කුරුඳු පොතු කෑල්ලක් අරගෙන මේ වගේ හොඳට තලා ගන්න. ඊට පස්සේ ලිප ඔන් කරලා ගින්දර පත්තු කරලා ඔයාට තියෙන්නේ තලාගත්තු පේස්ට් එක දාගන්න. දාලා වතුර චුට්ටක් එකතු කරන්න. ඊට පස්සේ අපේ සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට් එක තේ. ඔයා ලංකාවේ කෙනෙක් නම් දන්නවා තේ වල සුවඳක් ඇති ඔයාට කියලා. මං වගේ චුට්ටක් ඉඹලා බලන්න. ඊට පස්සේ ඩිරෙක්ට්ලි අපේ පොට් එකට. ඊට පස්සේ හොඳට මික්ස් කරන්න ඕන මේ තේ එක හොඳට උතුරනකන් අර පේස්ට් එකේ. එතකොට තමයි නියම චායි රසය එන්නේ. ඊට පස්සේ ඔයා කිරි කෝප්පයකට දාගන්න. ඔයාට එළ කිරි නැත්තම් පිටි කිරි ගන්නත් පුළුවන්. සීනි දාගන්න. ඊට පස්සේ මික්ස් මික්ස් මික්ස්. ඔන්න ඊට පස්සේ අපේ චායි එක රෙඩි. මෙහෙම හොඳට පෙරාගෙන බොන්නයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ අර මුලින් පෙන්නුවා වගේ වටේ පිටේ තියෙන පොඩි උදයක් බලාගෙන ඉතාලියේ මොකද වෙන්නේ කියලා හොයාගෙන හෙමින් සැරේ ඒක රස විඳින්න. ඔයාගේ චායි එකේ රස වැඩි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මම. මේක බලන් හැදුවා නම් මාව ටැග් කරන්න. Thank you for watching. Bye bye.